Yo, what's up people? It's your boy the Koda and how you guys doing? අර සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා 18 වෙනි දවසට. So ඉතින් බෝඩරේ මොකද වෙන්නේ? You guys chilling? Chilling නම් එච්චර එහෙනම් එලකිරි. අදත් අපිට ගන්න තියෙන Facebook video එක. හරිද? එහෙනම් අපි මේ වීඩියෝ පටන් ගමු. Okay, let's go. හිනා වෙන එකක් තමා තියෙන්නේ දාලා මොකුත් දාලා නෑ මෙයා කැප්ෂන් එකට මොකුත් දාලා නෑ. හිත දුන්නත් නම් කමක් නැහැ. කියලා දෙන්න යන්න එපා. කැරි. හිත දුන්නත් නම් කමක් නැහැ. කියලා දෙන්න යන්න එපා. කැරි. Sister, come on now. කතාව ඇත්ත, you know. ඒව නෙමෙයි. But god damn. භාෂා භාවිතය හරි අවුල් නෑ. ඒක නෙමෙයි වාන්නෝ. සි මාරයි නේද? ඒ නංගිලාට ඇරලා වෙන්න ඒ නිසා තමයි ඔහොම කියන්නේ. තොපි ඇත්ත මේවත් එක්කම කාලා පලයන් යන්න. ඇති ඒක ඇති. Moving on. Bye. මගේ බස් එකේ සෙනඟ නිසා ගේ ගාවින් බහින්න බැරුව ගේ දිහා බලන් යනවා මම. මොකද්ද මේ? හොයනවා. ඒක අඩෝ මං හිතුවේ කාර් එක කාගේ බිල්ල කරලා හොල්ලනවා කියලා. ඒක බ්ලර් වෙලා නෑ පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක්. දෙන කට්ට මගේ හොබි එක කරගත්තා. ඕකේ ඕකේ ඕකේ. What you got? තමන්ගේ වෘත්තයට ආදරය. අම්මඩා. ඒක ගැන හොයනවා. ඒක ඇතුලේ ජීවත් වෙනවා. ඒ ඇයි? මේ බඩගිනි. ඉලක්ක වලට හදවතින්ම පෙම් බඳින මිනිස්සු. ආදරේ. බඩගිනි කොල්ලෝ, බඩගිනි. දෙකට දැම්මේ නෑ. දෙකේ කොළේ දාලා කතා කරා. වැළඳගත්ත ඉපදෙනකොට නැති බඩගිනි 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 බඩගිනි. උඩින් නම් මගේ කොපි දැන් නම් මට හොඳටම බඩගිනි වීඩියෝ එක කරලා මට බඩගිනි. ඒ නිසා මං යනවා කන්න. මොකද මට බඩගිනි. Next step dancing team. Okay. හඳුනා නොගත් ජීවි. මොකද්ද වෙලා තියෙන්නේ? මොකද්ද කරන්නේ චූටි මල්ලි ඔයාලා? What's going on? අමුකද? අමුක ඉන්නවද? නෑ අමුක අනුගමෙන් ඉන්නවා. පුකවල් වනනවනේ ඉතින්. හරි සෝබනයි නේද? මූ රිවර්ස් එකක් ගන්න ඒ වාහනයක් මොනවද? බලන්න තුන් දෙනාම කොහොමද එක ෆෝන් එකෙන් අල්ලන්නේ? මේකනේ. ඒක මට පස්සේ තේරුණා. අර තුන් දෙනා වීඩියෝ කාල් වල එක ෆෝන් එකේ මොන මගුලක්ද ඔය. පොඩ්ඩක් එක සැරේ ඉඳන් නටනවාකෝ වීඩියෝ එක කරගන්න. සිරාවට මොනවද කියන්නේ? මොකද්ද? ප්‍රශ්නයක් අහන්න. ආන් බං. කූඹි තමන්ගේ ඉස්සරහට එන හැම කූඹියටම මොනවද කියන්නේ නැත්තේ? හොඳ ප්‍රශ්නයක්. බලමු කමෙන්ට් මොනවද දාලා තියෙන්නේ කියලා මේ අපි. වැඩ්ඩෝ ටික. Good morning. කොහෙද හූ යන්නේ කියලා. Nope. ඕකේ. පුක සුදුද? කූඹින්ට පාට පේනවද? මං දන්නේ නෑ නේ ඒක. කාලා කාලා මේකත් කනවාද? උන්තලක් දාලා යන්නේ. උඹ හූ මම යනවා. ලංකාවේ තියෙන බලවත්ම රාජ්‍ය එක්කට පිවිසෙන බෝඩරයක් බෙන්තර පාලම. ටොප් බඩුවද සුපිරි පාලමක්. අය වැඩෙන්ම පේනවා මචං ඒක නම්. දෙම්මත් තමා සුපිරි. මට වෙන වචන නෑ ඒ පාලම ගැන කියන්න. සුපිරි හොඳ බාස්. ඒ මොකද මේ තට්ටේ පැන. බෙන්තර peoples. Moving on. ගුලියක් කාලා වෙනසක් නෑ කියපු යාළුවා පැයක් ගියාට පස්සේ. උන්න හිර වුණා ඔය අන්තිම ටික. අන්තිම ඒ උ නැවතුණා වගේ වුණා පොඩ්ඩක් ඉඳන්. ඌ මැරෙනවද නෑ? එහෙම වෙන්න විදියක් නෑ. Meanwhile cameraman හැඟීම් deleted. මට තේරුන්නේ නෑ ඒක මචං. මේ තාම වීඩියෝ කරනවා කියන්න. අඩෝ අර මැරුණාද කොහෙද ඈ? ඒ ඒ ඒ ඌනගේ ආ ෂීස්. අන්තිමට ගියේ ඔළුවත් අදිනාද මන්ද බං? Oh man. ඒ ඌනා ගියා ඒ හැඟීමෙන්ම ඌ ගියා. ඕ ෂේ. පොඩ්ඩක් උස්ස වැඩි වගේ දැන් නන්නේ. මොකද්ද ගිගි හිටියේ? පොර නම් ගියා ඈ. පොර යන්න ගියා මැකිලා. ඒ. අරූ බලපන් යකෝ ඒ පොඩ්ඩක් කියලා බලපන් ඌ. ඌ නම් මාර රියාලෙක් ඌ. මම සහ මගේ මිතුරා. ඕකේ. Huh? ඒ ඌ නම් ඇත්තටම වඳුරෙක් ඈ. ගෑණි බය වෙලා කොහෙද ඉන්නේ?. ඌ වදුරෙක් ඈ. වදුරෙක් වෙන්න හිටපු එකෙක් අම්මලා කීවට මනුස්සයෙක් වුණා. දැක්ක නේද මං එක් ගලපගත්ත විදිහ? ඇයි බෑ බැරි වෙයි කියලා හිතුවේ. ඒව නම් වෙන්නේ නෑ මල්ලි. සෝං නේ මේ අස්ස. මේක නේද කොටාගේ හරි ගෲප් එක තුන. මේ තියෙන්නේ හරි එක කියලා කිව්ව කොට පැහැදිලි කරපන් හුටෝ. මට තේරුන්නේ නෑ මචං වහන්නේ මොකද්ද කියලා. ඔව් හුටෝ ඔව්. නෑ බං කොටාගේ තාත්තගේ ගෲප් එක මේ. ඔව්නේ අපේ අප්පච්චිලා ගෲප් එකක් තියනවා ඕන්නම් කියලා සෙට් කරලා බලන්න ඇයි. නම මේ එහෙම සර්ච් කරන්න. ආන් ඒක සර්ච් කරනකොට එනවා අපේ අප්පච්චි ගෲප් එක. කියලා දාන්නකො සුපිරි මරු මරු දේවල් තියෙන ඒකේ. ඈ? What is that? Brother. Come on, man. Brother, what is this brother? Hey, brother. Come on, brother. අයියෝ බං මේ තරම් දෙයක් නම් වෙන්න හොඳ නෑ සිරාටම කොල්ලෙක්ට. අඩෝ ඒ අඩෝ මේ පොඩ්ඩක් එළියට ගිහලා කතා කරපන් මං කෙල්ලෙක් එක්ක මේ කවුද දාලා තියෙන්නේ සෙනුක? නෑ ඔබ නම් නෙමෙයි මේක දාන්න නැති කියලා මං හිතනවා. Joy boy brother. What's that, brother? චී. උනේ මොකද්ද කියලා එතන ඉන්න උන්ටත් හිතා ගන්න බැරුවද කොහෙද ඉන්නේ? ෂර්ට් එකක් ගලවනවා නේද මේ මොකද මේ? ඊයේ දාලා යන්නේ? What's going on? Huh? ආයතන සෙට් එකේ ඉන්න මං දැන් නේ දැක්කේ මං මේ අතක් මැවෙනවා කියලා නම් කියන්නේ නෑ මට මේකෙන් පස්සේ. Oh shit! Oh man! ඔක්කොමලා පුදුම වුණා. දැන් මම නම් සිරාවටම කම්පියුට් වෙලා ඉන්නේ. පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න මං කතා වස්තුව තේරුම් ගන්නකම්. අර නංගි හිටියා අත මෙහෙක් කරගෙන අත නෑ කියලා නිකන් බොරුවට නිකන් පඩයක් දීගෙන හිටියා. හරිද? ඊට පස්සේ අර මල්ලි ඇවිල්ලා ඔය කරලා අත නැත්තන් එන්න එපා මට. මං අත ඉන්න දැක්ක. ඒ සීන් එකේ ඔයා ඉන්න මෙයාගේ අතත් අත් දෙකම තියෙනවා මං මෙයා එක්ක යනවා කියලා ගියා. හරිද? ඊට පස්සේ අර නංගි ඔය ඉන්න ඕනේ අත නැති සීන් එකේ ඉන්නකොට අර මල්ලි කෙනෙක් කර්ණයක් ගාලා ඇවිල්ලා ඊට පස්සේ පොඩ්ඩක් වැඩ කෑල්ලක් දාලා දෙවරක් කර කර ගියා. ඊට පස්සේ කර්ණ දෙයක් ගාලා ඔය කරලා බඩ පාරක් දුන්නට පස්සේ ඌ යන්නේ ගියා නේද? මං කිව්වා හරිද? ඌ යන්නද ගියේ? එතන පොඩ්ඩක් රිප්ලේ එකක් දාන්න සුද්දා ඌ යන්නද යන්නේ මං දැක්කේ නෑ. Flashback. Yeah, man. කොහොම හරි ඊට පස්සේ අර නංගි ආපහු අත නෑ මගේ අත තියෙනවා මං බොරු කිව්වේ මෙන්න මගේ අත. ඒව සීන් එකක් දුන්නේ මොකක් වටේ හිටපු සෙට් එකට පැනලා හිටියේ හොඳටම. හරිම දුකයි උන් ගැන. අත වැවුණා නේද? ඒක. පොඩ්ඩක් මිස් වුණා අර වැවේ. මං දැක්කා. ආ දැක්ක උනාට මට මතක නෑ. අර කැරකෙද්දි නේ. ආ හරි හරි මතකයි. වෙනස ආ කොහොමද ග්ලෝ අප් එක? පේනා නෑ පිස්සුනේ. චුට්ට උස කිල්ලද වන්ද බං? What's that brother? Come on now brother. අඩෝ ප්ලාස්ටික් පුඩු වෙන කළු පාට විත් ඉස්සරහට ලා වී චුටි චුටි අර තමයි ආදරේ. Love you too brother. ලංකාවේ හිටියා නම් මං උඹට දෙනවා කිස් එක. Just. කොහොම කරත් කොට ජීවිත උඹලා කීය තමයි කොට ජීවිත. Anyway, moving on. හඳක් වහන්න පුළුවන් තරුවේ. ඔරුවක් දක්කන්න පුළුවන් හබලේ. ඕකේ. දවසක් මං එද්දි වරුවේ. එයා වෙන කෙනෙක් එක්ක හෙළුවේ. මේක. Nope. අඩෝ ගේ මුඩුරා මේ මූ නිකන් මුට අර තෝරට ආපු හැඟීම. මොකද්ද මුගේ නම? කකුට්ටෙක්ද මේ නෑ. මොකෙද්ද කකුලේ නෑ ඉස්සෙක්. මුටද පොකිරිස්සා කියන්නේ. අඩෝ මේ මං දන්නේ නෑ මචං. ශ්‍රිම්ප් නේද මුගේ නම? කොහොම හරි මූට ඒක දැනිලා ඇති. උගේ වර්ගයාගේ අවසාන එක අවු කියලා උඩ නිකන් උඩ නිකන් එතන. මාවත් මරපන්. තෝ වගේ එකක් ඇති. මං දන්නේ නෑ. මේ මූට පොඩි කාලේ මූගේ අම්මලා තාත්තලා ඇස් පිල්ලම් ගහන්න උගන්නලා නැද්ද? ඌ අර ඌ එක ඇස් පිල්ලමක්වත් ගැහුවේ නෑ. ඇස් දෙක දිහා බලන් ඉන්න නිකන් අර එතන විතරයි මචං. ආයෙ නෑ. දැන් මං ඒ ටිකටම ගැහුවා 500ක් විතර. ඇස් පිල්ලමක් ගාපන් හොඳ නෑ ඔහොම ඉන්න. මූට ලෙඩක් හැදෙනවා කවදා හරි ඈ. මං දන්නේ නෑ ඇත්තටම එහෙම ලෙඩක් තියනවාද කියලා. මම නිකන් ගියා. ඇස් පිල්ලම් තියෙන්නේ ගහන්න හු. ඇස් පිල්ලම් ගහපන්. ඇයි බං මේවා ෂෙයා කරලා සයිකෝ කාරයෝ ෆෝම් ගන්න. නෑ එහෙම නෙමෙයි සුද්දා. උට කවුරුත් කියලා නැද්ද දන්නේ නෑ නෙමෙයි. ඇස් පිල්ලම් ගහන්න කිය එහෙම එකක් තියෙනවා කියලා උට දන්නේ නැද්ද දන්නේ නෑ නේ. කියන තේරෙනවා. ඌට කියන්න ඕනේ මචං අපි ඌ කොහොම හරි ඇස් පිල්ලමක් ගස්සන්න ඕනේ ඈ. අත්වක් අත්වක්. චික් චික් ගේ පොඩ්ඩක් ඉන්න. මුගුර කොළඹ බස් එකක් අගේ පොඩ්ඩි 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 චිකි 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 චික් කිචි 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 කිච්. ආයෙ ටෙම්පෝ ගියා ටෙම්පෝ ගියා ටෙම්පෝ ගියා. මගේ දුප්පත් 661 ඔබ දැක්කද නොදැකපු අය කවුද? මම බෙලෙක් පිඟානයි බියර් ටින් එකයි හිල් කරලා හැදුව. එස්ලෝන් බටයකට මල් පෝච්චියක් සෙට් කරලා හැදුව. මේකේ ටෝන් එක චිකි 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 ඒකයි ටෝන් එක. මගේ ඇඟ නිකන් කිචි කැවුණ එක නෑ සුපිරි අයියේ. අඩෝ. ඒ සවුන්ඩ් ඉෆෙක්ට් එක මරු ඈ සුපිරි ඈ. ටොප් බඩු හොඳේ. භාවිතා කරන පිළිවෙල. ඕකේ. මේ තියෙන ඇන්කර් එක. ඒක කෑමටත් පුළුවන් මේ සැන්ඩ්විච් වලටත් පුළුවන්. ඉතින් මේ ආකාරයෙන් මෙහෙම කටේ තියලා ටිකක් ගන්න, වැඩිපුර ගන්න එපා. කාලෙම වුණත් ගහන්න පුළුවන්, අඩුවෙන් ගන්න. ඒ තනි සොට් එකට ගැහුවා කියනවා කාලෙත් භාගයක් විතර. ගුණයි. ඉතින් ඔය ඔයගොල්ලන් මේක ආදර්ශයක් වෙයි කියලා හිතනවා. මේක රසයි මේක ගුණයි. සුබ අනාගතයක්. අන්තිමට මහින්ද ඒ වාක්‍යයක් කිව්වා. සුබ අනාගතයක්. අප්පා. 10 XL. Oh shit! 10 XL. 10 XL. අප්පෝ. මුට මේක ආව පොරවල් නිදා ගන්න පුළුවන් ඈ. අම්මා. ඌ ඒක දෙනවා හැබැයි හැඟීමෙන් දෙන්නේ නෑ ඔය. අම්මෝ මට මැරිලා පේනවා මේ වගේ උන්. අම්මා අම්බෝ කොන්ද රිදෙනවා. මේ කොන්ද රිදෙනවා වගේ ඈ කොන්ද නම් බෙහෙත් ගන්න වෙනවා. අම්බෝ. මේ මොකද්ද මේ? රංජනි 12යි වැඩිම වුණත් 12යි. සෙට් එක උපාරියක් කැමරා වුණා. නෑ කට අමතකලා ඒක මං කියන්නේ. කකුල් දෙකේ තුනක් ගහ ටක් ගාලා තුනක් ගහ. ඒ කකුල අමාරුයි. ලං කරගන්න ලං කරගන්න ලං කරගන්න. ආ, ඒ ලං කරගන්න. ඔහොම එන්න, ඔහොම. අත් දෙකට. ඒ කට දෙකක් දාන්න පුළුවන්. මෙහෙම ලං කරගන්න. අන්න හරි. ආ, තියන් තියන් තියන්. වයින් කරලා ඒ මේ ගෙදර ඩයල් එකක් තිබ්බා මේ රෙන්ට් එක දීලා ඉන්න ගෙදර ඩයල් එක කඩනත් ඇයි නෑ. ෂුවර් කරගන්න ෂුවර් කරගන්න තියෙනවද කියලා. ආ. ෂුවර් කරගන්න. මේක වැටෙනවා මේක වැටෙනවා මේක වැටෙනවා. ගන්න. ආ මේ මේක මේකත් ගන්න. ඕක බිමට දාන්න ඕන. ඉනේ ගන්න ඉනේ ගන්න ඉනේ ගන්න ඉනේ ගන්න. මේක මං කියන්නේ නෑ කොහොමද? බිමට දාන්න ඕනේ. ආ ඒක තමයි. මොකට දාන්න ඕනේ? ගහන්න පුළුවන් නොබ්ස් වගේ. බෝ? කොහෙද පිටිපස්ස ගහන්න ඔයා? මේ හෙව්නේ. ගහන්න කොහෙද ගන්න? අවසන් නෑ නෑ හරි අපි මේ එදා හම්බෙලා අපි මතකද එදා නේ? මේ මේ ගන්න මේ ගන්න. ඒක ආයි ඒ අර දාගන්න අර. හා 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 දෙකයි. ආ ඉවරයි ටයිම් එක ටයිම් එක ඉවරයි ඉවරයි. ආ ඒ වන්න නෑ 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 නෑ. ඇයි ඇයි ඇයි. හතරක් කරනවා හතරක් කරනවා. එකයි දෙකයි තුනයි හතරයි පහයි හයයි හතයි අටයි නවයයි දහයයි එකොළහයි දොළහයි දහතුනයි දහහතරයි පහළොවයි. ඕකේ. I don't know. කොටාට යන්න දීපේ. මොකද කියේ? ඒ යහු පාරේ පාර වැද්දි ගහගන්න ඒකෙන් නේද මචං? God damn. අක්කා ඒ පිටිපස්ස ඉන්නේ කොටා නේද? දැන් බලන්න 100 ඉන්නේ. ලව් එක නතර කරන්න ඕන වුණාම. හිම වැටෙන එක නම් ඉවසන්න පුළුවන්. වත්ත පුරා පිළිමුව රෙන එක තමයි අවුල සංගෝ. ඒකනේ කියන්නේ. ඕව ඔහොම තමා ඔය සීත රටවල. නේද ඩම් බිච්? කපටි කොටා රවට්ටන්න නේ හැදුවේ. මොකද්ද උනේ? පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න මම රවට්ටන්න හැදුවේ නෑ කාවත්. උදේ කෑල්ලත් එක්ක ෂොපින් ගිහින් එයිදි කෑල්ලත් එක්ක වෙච්ච සිද්ධිය කවුරුත් දැක්කේ නෑ කියලා හිතන් මෝඩකමට ගෙදර ඇවිත් එදාම ඒ ෂොපින් ඇඳන් ගිය ඇඳුම ඇඳන් ඩේලි දාන වීඩියෝ එකක් කරද්දි උදේ වෙච්ච සිද්ධිය කවුරු හරි වීඩියෝ කරලා දැනගත්තා මේ ඉන්නේ කොටා නෙවෙයි කියලා අපිට පෙන්නන්න කෑල්ලට කඩෙන් පයින්. ඒ මේ මොන මගුලද බං මේ? ඔයා කියන්නේ දැන් ඒ ඒකේ මේකේ දෙන්න අම්මා උඩ bitch see you later what the fuck. ඒ මම නෙමෙයි මචං ඒ වීඩියෝ එකේ නෙමෙයි මේ වෙන කොහේ හරි එකක් මේ රෝස පාට තමයි බං. කරන්නේ brother? Come on brother. Get the fuck out of here brother. Ah, these bitches are crazy. ඒ මම නෙමෙයි brother. මේ තොප්පියයි ඔක්කොම එක වගේ තමයි බං. ඒ මං නෙමෙයි brother. Come on. आज मैं वो गाऊंगी middle of the night. किसका? Middle of the night. अच्छा ये कौन सा है? चलो सुनाओ सुनाओ। In the middle of the night, in the middle of the night, just call my name. In the middle of the night, I'm wide awake. I can't Subtitles. You gon' get oh no no. In the middle of the night, in the middle of the night, oh. बस खत्म हो गया, इतना ही गाना था। हाँ। එච්චර දන්නේ? ද කියලා දැහුවේ මං දන්නේ නෑ. හා කියන්නේ ඔව් කියලා දන්නවා. ඔව් නේද? හා කියන්නේ. හා කියන්නේ හා, හා, හා කියන්නේ ඔව් හා. මේ කෙල්ලෝ නම් බ්‍රදර් මොකද වෙලා තියෙන්නේ සුද්දා? සල්ලි කොතනද කෙල්ලෝ එතන? මං දන්නේ නෑ මගෙන් අහන්න එපා ඔක. මල්ලිලා ඕනේ නෑ බං, හොයාගමු හොඳ සල්ලිකාර තට්ට තඩි එක්ක. ඉවරයිනේ. කතාව ඉවරයි. කතාවම ඉවරයි. බෑ ආදරේ කියලා සල්ලිකාර තට්ට එක්ක හොයාගත්තා නම් හොඳ මහත. අඩෝ සිරාවටම ඒ වගේ උන්ටයි සල්ලි තියෙන්නේ බං. පොඩ්ඩක් බලපංකෝ ටික්ටොක් එකේ ඔය ලස්සන කෙල්ලෝ යාළුලා ඉන්නේ එක්කෝ කට්ට කළු හරිද? කට්ට කළු මහත තට්ටේ තියෙන කොල්ලෝ එක්ක බං. කොල්ලෝ නෙමෙයි උන් ආ මට කෙල්ලා බං. එක්කම ඇවිල්ලා පේනව. මට මූණක් මැවිලා පේනව. අම්මා. අපි ඊළඟ ඒකත් එහෙමයි එතකොට. අඩි අමුක වල්ලවල සල්ලි කටෙන් පණි එළියට. නීට පුප්පන්තා. ආදරේ මගේ කලන්න ඕකේ. ගෑනු සහෝදරයෝ විතරක් ඉන්න වෙන අය නේද ගෙවල්. ඔව්. පිරිමි සහෝදරයෝ විතරක් ඉන්නවා නෑ නෑ. අනේ ඔය ඇත්ත කතා. වත්ත තියෙන වැඩ කරනවා. Okay boys and girls, එහෙනම් on that note අද නම් මේ රේ නතර. හරිද මං හිතනවා මේ වල් වල සතුටු වෙන්නේ නැති කියලා. එහෙනම් ඉතින් අපි හෙට හවස පහට හම්බෙමු. හරිද? Take care and peace, chutti gang. Bye bye.